මහා භාණ්ඩාගාරයේ ඩොලර් මිලියන 2.5ක් මුදලක් අපි ගෙවන්න ඕන ණය වාරිකයක් වෙනත් ගිණුමකට ගෙවලා තියෙනවායි කියන එක වාර්තා වෙනවා. මේකෙදි පෞගිය අවුරුද්දේ මේ ණය වාරික ගෙවීම සඳහා පාර්ලිමේන්තුව විසින් අනුමැතිය ලබා දුන්නා. ඒ අයවැයේදී වෙන් කරපු මුදල් මේ ණය ගෙවීම සඳහා මේ මුදල් වෙන් කරලා තිබුණේ. එතකොට පෞගිය අවුරුද්දේ දෙසැම්බර් මාසයේ තමයි මේ ගනුදෙනුව සිද්ධ වෙලා තියෙන්නේ කියන එක වාර්තා වෙන්නේ. ඉතින් මේකෙන් අපිට පේන්න තිබෙනවා විශේෂයෙන්ම මේ ඩොලර් මිලියන 2.5ක් කියන්නේ ආසන්න වශයෙන් රුපියල් බිලියන එකකට ආසන්න මුදල් ප්‍රමාණයක් රුපියල් වලින් ඩොලර් වලින් ඩොලර් මිලියන 2.5ක් ඕස්ට්‍රේලියානු සමාගමකට ලැබෙන්න ඕන ආයතනයකට ලැබෙන්න ඕන මුදල් ප්‍රමාණය වෙනත් ගිණුමකට මේ මුදල් ප්‍රමාණය බැර කරලා තියෙනවායි කියන එක තමයි වාර්තා වෙන්නේ. ඉතින් අපි හිතනවා මේක ඊටාම බරපතල තත්ත්වයක් අද මේ රටේ මතුවලා තිබෙනවා අපේ රටේ මේ ආර්ථික ශාස්ත්‍රය දිහා බැලුවම. මොකද දවසෙන් දවස ආර්ථිකය සම්බන්ධව වංචා දූෂණ කරුණු එකින් එක මතුවලා එනවා. ජනාධිපතිවරයාගේ අවංකභාවය පිළිබඳවත් දැන් ප්‍රශ්නාර්ථයක් පත් වෙලා තිබෙනවා. මොකද ජනාධිපති කොමිසම විශේෂයෙන්ම කෝල් සම්බන්ධව නැත්නම් ගල්ලංගුරු සම්බන්ධවම ඒ ජනාධිපති කොමිසම පත් කරන්නේ ආණ්ඩුව තුල වංචා දූෂණයක් ඇති වුණාට පස්සේ තමයි ඒ පිළිබඳව චෝදනාවට පස්සේ තමයි ජනාධිපති කොමිසම පත් වෙන්නේ. ඊට පස්සේ තමයි ජනාධිපතිතුමාටත් මතක් වෙන්නේ 2009 ඉඳන් මේ තිබෙන දේවල් හොයන්න ඕනේ කියලා එතුමාට මතක් වෙන්නේ තමන්ගේ ආණ්ඩුවට ඒ චෝදනාව එල්ල වුණාට පස්සේ. ඉතින් ඒකෙන් පේන්නේ ආණ්ඩුවේ ජනාධිපතිතුමාගේ අවංකභාවය පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම තමයි දැන් අපි දැක්කා ඊයේ මේ සිද්ධවීම ඩොලර් මිලියන 2.5ක් මේ සිද්ධිය එළි වුණාට පස්සේ අද අපිට පේන්න තිබෙනවා නැත්නම් මුදල් අමාත්‍යාංශයේ අතිරේක ලේකම්වරයා විසින් යම් කමිටුවක් පත් කරනවා. දැන් මේ කමිටුව පත්වීම සම්බන්ධව ලිපියක් නිකුත් කරලා තිබෙනවා. 4 දෙනෙක්ගෙන් උත් කමිටුවක් පත් කරනවා. ඒ කමිටුව පත් කරන්නේ මේ සම්බන්ධව විමර්ශනයක් කරන්න. මේකේ තියෙන ප්‍රධානම දේ තමයි දැන් මේ කමිටුව ඇවිල්ලා මුදල් අමාත්‍යාංශයේම ඉන්න පිරිසක් තමයි මේ කමිටුව හැටියට පත් වෙන්නේ. එතකොට දැන් මේ කමිටුවට පත් වෙලා ඉන්න නිලධාරීන්ටත් සමහර උදවියට විශේෂයෙන්ම අධිකරණයේදී අධිකරණයට අපහාස කරයි කියලා ගෙවීම් නොකර ඔවුන් සම්බන්ධව නඩුත් විභාග වෙනවා මේ කමිටුවේ ඉන්න දෙන්නෙක් සම්බන්ධව. එතකොට දැන් එවැනි තත්ත්වයක් තුළ තමයි ඒ නිලධාරීන්ම මේ කමිටුවට පත් කරලා තිබෙනවා. දැන් ඊළඟට දේ තමයි දැන් මේ ඇයි මෙච්චර කාලයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගියේ නැත්තේ මේ සම්බන්ධව. මේක දෙසැම්බර් මාසයේ මේ සිදුවීම සිදු වෙන්නේ. දැන් අද වෙනකොට අප්‍රේල් මාසයේ 23 වෙනිදා වෙනකොට මාස 5කට ආසන්න කාලයක් ගත වෙලා තිබෙනවා. තවම බැරි වෙලා තිබෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ සම්බන්ධව පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න. ඒක අපෝසත් උනේ ඇයි? දැන් අපි දන්නවා මේ ආණ්ඩුවේ ඉන්න ඇමතිවරු Tamanගේ නම ඉස්සරහා ආචාර පට්ටම නැති වුණාම මහාචාර පට්ටම නැති වුණාම Tamanට සමාජ මාධ්‍යවල යම්කිසි ආකාරයේ අපහාසයක් සිද්ධ වුණාම අපි දැක්ක පෞගේ කාලේ පුරාම CID එකට දුවනවා. මේ රටේ මහජනතාවගේ මුදල් මහා භාණ්ඩාගාරයේ මුදල් ඩොලර් මිලියන 2.5ක් අවතැන් වෙලා තිබෙනවා. හොරකම් කරලා තියෙනවා. හරි. එතකොට ඒ හොරකම සම්බන්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලක් තවම ඉදිරිපත් කරලා නැහැ. නමුත් Tamanගේ නම ඉස්සරහා තියෙන ආචාර පට්ටම ගැලවුවම මහාචාර පට්ටම ගැලවුවම Tamanට මොකක් හරි Facebook එකේ අපහාසයක් කරාම උදේ පාන්දර CID එක ඉස්සරහා ඉන්නවා. නමුත් රටේ මහජනතාවගේ මුදල් ඩොලර් මිලියන 2.5ක්. ඒ කියන්නේ රුපියල් බිලියනයකට ආසන්න මුදල් ප්‍රමාණයක් හොරකම් කරලා තියෙනවා. ඒ සම්බන්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට තාම පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න බැරි වෙලා තියෙනවා. ඉතින් ඒක දැන් අපිට පේන්න තියෙන්නේ එහෙමනම් මෙච්චර කාලයක් මේ දෙසැම්බර් මාසයේ සිදුවෙච්ච සිදුවීම මාස 4කට ආසන්න කාලයක් යනකම් මේක එළියට නොදා මේ හැදුවේ මේක යටපත් කරගන්න. මේක වහන්නද හැදුවේ. හරිනම් මේ වෙනකොට මහා භාණ්ඩාගාරයේ ලේකම් මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා අස්සෙන්න ඕනේ. ඔය ඉල්ලා අස්සෙන්න ඕනේ. ඔහු වග කියන්න ඕනේ.
මොකද ඒ පත්වීමම දේශපාලන පත්වීමක්. මතක තියාගන්න. ලංකාවේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා හැටියට මෑත කාලේ ඕමගේ දේශපාලන පත්වීමක් දුන්නේ අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා. මොකද ඔය හරිෂණ ලේකම්වරයා පාර්ලිමේන්තුවට ජාතික ලැයිස්තුවෙන් පත් කරපු മന്ത്രിවරයෙක්. ඊළඟට ඔහු නියෝජ්‍ය මුදල් ඇමති වුණා. ඔහුව මුදල් ඇමතිකමෙන් අයින් කරලා මුදල් අමාත්‍යාංශයේ ලේකම් කෙනෙක් බවට පත් වුණා. ඒ කියන්නේ රාජ්‍ය සේවය පිළිබඳව මුදල් අමාත්‍යාංශයේ කටයුතු පිළිබඳව කිසිදු ආකාරයේ අධ්‍යක්ීමක් පළපුරුද්දක් නැති කෙනෙක්ව මේ මාලිමාව ආණ්ඩුව එහෙම නැත්නම් මේ ජනතා විමුක්ති පෙරමුණේ ආණ්ඩුව Tamanගේ ජාතික ලැයිස්තුවෙන් ආපු മന്ത്രിවරයාව ගෙනල්ලා මුදල් අමාත්‍යාංශයේ ලේකම් ධූරයට පත් කළා. ඕක තමයි සිස්ටම් චේන්ජ් එක. දැන් ඕව කලින් වෙනකොට ඒගොල්ලෝ විරුද්ධ වුණා. දැන් නිවාඩ් කබ්‍රාල්ව පාර්ලිමේන්තුවෙන් අයින් කරලා මහ බැංකුවේ අධිපති කරනකොට අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවේ පැය ගාණක් කතා කරා. මේවා දේශපාලනීකරණය කරන්න එපා කියලා. නමුත් එයා ජනාධිපති වුණාම එයා ඇවිල්ලත් කරේ ඒ ටිකම තමයි. Tamanගේ ජාතික ලැයිස්තුවේ නාපු മന്ത്രിවරයා മന്ത്രിකමෙන් අයින් කරලා මුදල් අමාත්‍යාංශයේ ලේකම් ධූරයට එතුමා පත් කළා. එතකොට දැන් අපි මේ කියන්න හදන්නේ එවැනි අධ්‍යක්ීම් නැති රජයේ දෙපාර්තමේන්තුව අමාත්‍යාංශවල කිසිදු ආකාරයේ වැඩකට සම්බන්ධ වෙලා නැතිව හිටපු කෙනෙක්ව පෞද්ගලික ආයතනයක රැකියාවල් කරගෙන හිටපු අයව ගෙනල්ලා එක පාටිම රාජ්‍ය අංශය තුල ඉහළම තනතුරු වලට පත් කිරීම තුල මෙවැනි දේවල් සිදුවීම වෙන්න පුළුවන්. දැන් මේක හොරකමක් නේ වෙලා තියෙන්නේ. මේක හොරකමක් වෙලා තියෙන්නේ. දැන් මේ පල්ලෙහා ඉන්න මේ සේවකයෝ 3 දෙනෙක්ගේ වැඩ තහනම් කරලා තියෙනවා. පල්ලෙහා ඉන්න වැඩ නෙමෙයි. වහම මේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාගේ වැඩ තහනම් කරන්න ඕනේ. ඔහු මේකේ ප්‍රධාන වගකීම දරන්න ඕනේ කියලා. දැන් ඔහු කමිටුවක් පත් කරනවා මේ ඒ අමාත්‍යාංශයේ ඉන්න කීප දෙනෙක් එකතු කරලා කමිටුවක්. මේක හරියට අර හොරාගේ අම්මගෙන් පේන ආනවා වගේ නෙමෙයි හොරාගෙන් පේන ආනවා වගේ වැඩක් මේ දැන් කරලා තියෙන්නේ. අම්මගෙනුත් නෙමෙයි. කෙලිම හොරාගෙන් පේන ආනේ. ඒ කියන්නේ අමාත්‍යාංශයේ වැඩ කරන ඒ අමාත්‍යාංශයේ වෙච්ච හොරකමක් සම්බන්ධයෙන්ම එතන ඉන්න කීප දෙනෙක්ව කමිටුවක් දාලාපත් කිරීම. ඒ කමිටුව හරියන්නේ නැහැ. මේක වහාම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේට පැමිණිල්ල කරා මේ පරීක්ෂණ වහාම ආරම්භ කරන්න ඕනේ. මේ කාගේ account වලට මේ මුදල් ගියේ කියලා. කොහොමද මේ මුදල් ප්‍රමාණයක් මෙච්චර කාලයකට මේ සිදුවීම සිදු වෙලා මාස 4කට වැඩි කාලයක් ගත වෙන්න එනවා. ඒ ගත වීමේදී ඇයි මේ තරම් කාලයක් මේක හංගගෙන හිටියේ? මේක ඇයි පරීක්ෂණ වලට ලක් නොකළේ? දැන් මේ කමිටුවපත් කරන්නේ මේ සිදුවීම සිද්ධ වෙලා මාස කීයකින් පස්සේද? දැන් මේ කමිටුව එන්නේ. කමිටුවපත් වෙන්නේ මේක ආందోලනාත්මක සිද්ධියක් බවට පරිවර්තනය වෙලා මේක සමාජයට එළියට ඇවිල්ලා මේක ජනතාව දැනගත්තට පස්සේ තමයි මේ කමිටුවපත් වෙන්නේ. අයි මීට කලින් මේ කමිටුව දැම්මේ නැත්තේ. දැන් කමිටුවපත් කරලා තියෙන්නේ මට පේන විදිහට ඒ කමිටුවපත් කරන්න දාපු ලියුම තියෙනවානේ. දැන් මේ තියෙන ලියුම මේකේ දිනයක්ම කළා. මේ කමිටුවපත් කරන්න තියෙන මේ ගාපු ලියුමේ දිනයක්ම කළා. ඉතින් හැම එකක්ම වංචනිකව වැඩ කරන ආකාරයක් පේනවා. ජනාධිපතිතුමා කතා කරේ විනිවිදභාවය ගැන. පාරදර්ශකභාවය ගැන. රාජ්‍යකරණයේ තිබෙන විනිවිදභාවය ගැන. විවෘත වෙන්න ඕනේ කියලා කිව්වා. එහෙමනේ බලය ගත්තේ. දැන් හැම එකක්ම වහනවා. හැම එකක්ම හංගනවා. හැම එකක්ම එළියට දාන්න දෙන්නේ නැහැ. කූට ලේඛන හදනවා. දින වෙනස් කරනවා. හැම එකක්ම දැන් යන්නේ අනිත් පැත්තට.